සරණයි මම මුලදී කෝකිලායි මේ සම්බෝධි විහාරේ විහාරාධිපති ආමුදුරුව පසුගිය අප්‍රේල් 10 වෙනිදා අනුරු කලාත් සභාවේ දෙමළ ජාතික සම්මානයේ සියලු මන්ත්‍රීවරු බොහෝ පිරිසක් මැතිවරු බොහෝ පිරිසක් විහාරස්ථානයේ පැමිණුණා. මේ විහාරස්ථානයේ පැමිණලා විහාරස්ථානයේ සිදු කරනු ලබන ක්‍රියාවන් පිළිබඳව ඔවුන් විමසීමකට ලක් කරා. මේ විදිහට පසුගිය කාලයේ පුරාවටත් ඔවුන් විවිධ අවස්ථාවන් වලදී විහාරස්ථානයේ සිද්ධ කරනු ලබන කාර්යයන් පිළිබඳව සොයා බලමින් විවිධ කටයුතු සිද්ධ කරන්නට ඔවුන් කටයුතු සිද්ධ කරන්න තියුණා. මුල් පහුගිය අප්‍රේල් මාසයේ 10 වෙනිදා විහාරස්ථානයට පැමිණලා විහාරස්ථානයේ ඉදිකිරීම ඒ කටයුතු වල ස්වභාවයත් ඒ වගේම මේ විහාරස්ථානයට මේ දෙම ලැබිච්ච ඒ ආකාරයේ පිළිවදවත් රජයෙන් මේ සඳහා මොන වගේ දායකත්වයක් ලැබෙනවාද කියන කාරණාව පිළිබඳවත් ඔවුන් අපගෙන් විමසීමට ලක් කරන්න හේතුණා. ඒ විශේෂයෙන්ම දේශපාලන නිරත වී සිටින අය හැටියටත් ඒ වගේම විශේෂයෙන් විහාරස්ථානයේ සිද්ධ කරගෙන යන කාර්යයන් පිළිබඳවත් විහාරස්ථානයක දෙහිදම ලැබිච්ච ආකාරයේ පිළිබඳවත් විවිධ අවස්ථාවන් වලදී අපි දැනුවත් කිරීම කරන්න හේතුණා. නමුත් මේ සිදුවේදී ඔවුන්ට ඒ රාජ්‍ය මට්ටමේ රාජ්‍ය පරිපාලනයේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලය හරහා සභාපති කාර්යාලය හරහා කටයුතු දැනගන්නට පුළුවන්කම සිටියේදී මේ විදිහට පැමිණිලා ඒ කරුණු පිළිබඳ විමසීමකට ලක් කරන්න තියෙනවා. ඒ වගේම මේ ප්‍රදේශයේ බොහෝ දුප්පත් ජනතාවක් ජීවත් වෙන්නේ ඔවුන්ට නිවාස ඉදි කරගන්නටත් ඒ සඳහා කෝකිලායි පොලිසිය පිටිපස ඒ ඉඩම පිළිබඳවත් අපි ආණ්ඩුකාරතුමා දිසාපතිතුමියක් දැනුවත් කරලා ඔවුන්ට නිවාස ඉදි කර දෙන්නට අටේ සූදානම් කරලා තිබුණා. මහවැලියට සම්බන්ධ කරමින් ඒ සංවර්ධන කටයුතු සිද්ධ කරන්නට මෙතර කාලයකට යුද්ධේ නිමා වෙලා වසර 9කට 10කට ආසන්න කාලයක් ගත වුණත් මේ වෙනකොට ඒ සිංහල ධම්මානේ ජනතාවගෙන් මේ කටයුතු පොත් පහසුකම් කටයුතු සිද්ධ කරගන්නට අවස්ථාවක් ලබා දීලා නැහැ. ඒ නිසාවෙන් තමයි අපි 2007 මේ ප්‍රදේශයේ මහවැලි වෙල් කලාපයට ගැසට් කරලා තිබෙන්නේ. ඒක නිසා අපි ඉල්ලීමක් කරා ඒ ගැසට් කරලා තිබෙන මේ ප්‍රදේශයේ මහවැලි අධිකාරිය යටතේ සංවර්ධනය කරන්නට. මේ කටයුතු පිළිබඳව විහාරස්ථානයේ කටයුතු පිළිබඳව සොයා බලන්නට තමයි ඔවු පහුගිය දවස්වල පැමිණිලා මේ විදිහට විහාරස්ථානයක් අපිහිටින් සඳහන් කරන්න තිබෙන ඉඩම් ප්‍රදේශයක් යළියෝය සිංහල ජනතාව ජීවත් වෙන ප්‍රදේශයේ ඉඩම් පිළිබඳව සොයා බලලා දිසාපතිතුමියට සමග සාකච්ඡාවක් පවත්වමින් මේ ප්‍රදේශයන් තුළ සිංහල අය පදිංචි කරන්නට ඒ සිදු සහයෝගයක් ලබා නොදෙන හැටියට දිසාපතිතුමිය දැනුවත් කිරීම කරලා තිබෙන බව අපිට දැනගන්න ලැබෙනවා. විශේෂයෙන් එවැනි මේ ප්‍රදේශයේ ජීවත් වෙන ඒ ජනතාවගේ සහයෝගයේ දායකත්වයේ ඇතුව අපිට මේ විහාරස්ථානයේ දැනට ඉදි කරමින් පවතින චෛත්‍යරාජ චෛත්‍යයත් ඒ වගේම විහාර මන්දිරයත් බෝධිප්‍රාකාරයත් මේ කියන සංවර්ධන කටයුතු මේ අයගේ ඒ දායකත්වයේ ඇතුව අපිට සිද්ධ කරගන්න එක දුෂ්කර කාර්යයක් වෙලා තිබෙනවා. ඒ නිසාවෙන් මේ වගේ විවිධ අවස්ථාවන් වලින් පැමිණලා කරන බාධා කිරීම තුළ අපේ විවිධ ප්‍රදේශයන් තුළ ඉන්න බොහෝ ජනතාව ඒ දායකත්වයන් ලබා දීමත් විවිධ අවස්ථාවන් වලදී ඔවුන් ගැටලුවක් වෙලා තිබෙනවා. ඒක විශේෂයෙන් අපි සඳහන් කරන්න ඕනේ මේ විහාරස්ථාන බොහෝ පිට ප්‍රදේශයන් වල අපේ දායක පින්තුන්ගේ දායකත්වයන් නැතුව අපි සිද්ධ කරගෙන යන්නේ. ඒ පිළිබඳවත් අපේ ජනතාවගේ අවධානය යොමු කරලා අපි බොහෝ දුෂ්කරව ගොඩනගාගෙන යන මේ සිද්ධස්ථානේ ගොඩනගා ගන්නට හැම දිනාගේම සහයෝගයේ දායකත්වයේ අපි බලාපොරොත්තු වෙනවා. ඒ වගේම විශේෂයෙන්ම ඔබතුමාලගේ මේ ප්‍රදේශයන් වලට ප්‍රදේශයන් දැක බලා ගන්නට පැමිණෙන අයට අපි ආරාධනා කරනවා මේ ප්‍රදේශයන් වලට පැමිණෙන්න. මේ ප්‍රදේශයන් වල මේ උතුරු කරේ ජීවත් වෙන මේ සිංහල ජනතාව ජීවත් වෙන ආකාරය දැක බලා ගන්නට පුළුවන්. ඒ වගේම මේ ප්‍රදේශයන් තුළ තිබෙන විහාරස්ථාන
බොහෝ දුෂ්කරව ගොඩනගාගෙන යන විහාරස්ථාන දෙන්න. ඒක නිසා ඒ විහාරස්ථාන දෙක බලාගෙන මේ විහාරස්ථානවල වැඩ ඉන්න මහා සංඝරත්නයේ දිවාන්තේලා කරගෙන යන මේ කටේ සාර්ථකව ශක්තිමත්ව කරගෙන යන්නද මේ කටේ ජනතාවගේ සහයෝගයේ දායකත්වයේ ලබා දෙන හැටියට කාර්මිකව ගෞරවයෙන් සිහිපත් කරනවා. සංහිඳියාව පිළිබඳව නිතර කතා කරන සමාජයක මුලතිව් දිස්ත්‍රික්කයේ ඇති එකම බෞද්ධ විහාරස්ථානය වෙන කෝකිලායි ශ්‍රී සම්බෝධි විහාරස්ථානය වෙනුවෙන් උතුරු පළාත් සභාවෙන් හෝ උතුරු පළාත් සභාව නියෝජනය කරන මන්ත්‍රීවරුන්ගෙන් එහෙමත් නැත්නම් ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවේ නියෝජනය කරන උතුරු පළාතේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගෙන් මෙම විහාරස්ථානයේ අභිවෘද්ධිය සඳහා ඔබ වහන්සේට කිසියම් හෝ උපකාරයක් මෙතෙක් ලැබී තිබෙනවාද? මෙච්චර කාලයකට නම් කිසිම සහයෝගයක් ලැබිලා නැහැ. මධ්‍යම රජයෙන් පවා කෝකිලායි සිංහල ගම්මානේ 1970 ගණන් වර්ෂවලදී නිවාස අධිකාරියේ නිවාස 63ක් හදලා දීලා තියෙනවා. ඒවා ත්‍රස්තවාදීන් විසින් විනාශ කර තමලා තිබෙනවා. මේ නිවාසත් පසුගිය දවස්වල නැවත ඉදිකර දෙන්නට සූදානම් කරලා තිබෙද්දී උතුරු පළාත් සභාවේ ඒ පළාත් සභා මන්ත්‍රීවරයෙකුන නවිකරන් ඒ මහත්මයා මේ සිංහල ගම්මානයට පැමිණලා ඒ ඉඩම දෙමළ ජනතාවගේ ඉඩම් බව පවසමින් ඒ අවස්ථාවත් අපිට ලබා ගන්නට නොහැකි තත්ත්වයට පත් කරන්නට හේතුණා. ඉතින් මේ විදිහට විවිධ අවස්ථාවන් වලදී මේ සිංහල ජනතාවට ඒ වගේම මේ විහාරස්ථාන මේ ප්‍රදේශයේ විහාරස්ථාන වලටත් උතුරු පළාත් සභාවෙන්වත් ඒ වගේම අනිකුත් රාජ්‍ය ආයතන දිසාපති කාර්යාලය ප්‍රාදේශීය ලේකම් කාර්යාලයෙන්වත් සහයෝගයක් දායකත්වයක් මේ වෙනසෙක් ලැබිලා නැහැ. ඔබ වහන්සේ සඳහන් කරන මෙම කරුණුවලින් පැහැදිලි වෙන්නේ උතුරු පළාතේ ද්‍රවිඩ දේශපාලකයන් සිංහල ජනතාවට විරුද්ධව ජාතිවාදී ලෙස කටයුතු කරනවා කියන එකද? ජාතිවාදීව කටයුතු කරනවා බොහොම පැහැදිලි වෙනවා. අපි ඔය මේ මහවැලියට මේ ප්‍රදේශයේ සංවර්ධන කටයුතු කරන්නට යෝජනා කරලා දින කීපයක් ගත වුණේ ඕන් පැමිණලා ඒ කටයුත්ත මේක මහවැලියට පවරලා දෙන්න එපා කියන ඒ කාරණාව බොහොම පැහැදිලිව සිංහලයේ මේ ප්‍රදේශයේ පදිංචි වෙනකම් මෙච්චර කාලයක් බලාගෙන හිටියේ මොකද කියන එක සාමාන්‍ය ජනතාවගෙන් ওই කියන දේශපාලන අධිකාරියේ පෞද්ගලිකවස්සල ඇවිල්ලා ප්‍රශ්න කරලා තිබෙනවා.